iPhone කියලා පිළිගන්නවා හැම දිනෙකම SLWORDPRESS අපේ YouTube channel එකට. ඉතින් WordPress වලින් web design කරන්න කැමති අය ඉන්නවා නම් ආසයි ඉන්නවා නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න, share කරන්න, notification on කරගන්න. එතකොට වීඩියෝ එකක් දාපු ගමන් ඔයගලන්ට බලන්න පුළුවන්. හරි. ඉතින් අද අපි වීඩියෝ එකෙන් කතා කරනවා local host එකේ තියෙන website එකක් කොහොමද live server එකට අපි import කරගන්නේ කියන එක ගැන. ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ අපි local host එකේ dashboard එක අපි open කරගන්න ඕනේ. ඒ කියන්නේ WordPress dashboard එක. මම ඔයගලන්ට ඉස්සෙල්ලාම WordPress එකේ අපේ local host එකේ තියෙන website එක පෙන්නලා ඉන්නම්. මේක තමයි අපේ local host එකේ තියෙන හදාගත්ත website එක. මේක තමයි අපි import කරන්න හදන්නේ live server එකේ WordPress එකට. ඉතින් මේක තමයි live server එකේ තියෙන WordPress dashboard එක. එතකොට මේක live server එකෙත් අපි WordPress ඉස්සෙල්ලාම install කරන් ඉන්නවා. මම දැන් එහෙම install කරන් ඉන්නේ මේකේ. එතකොට ඒකේ දැනට display වෙන්නේ මෙන්න මේ විදිහට තමයි website එක. එතකොට මම මෙන්න මේ website එක local host එකේ තියෙන මේ website එක දා ගන්න හදන්නේ live server එකේ තියෙන මෙන්න මේ website එක වෙනුවට. හරි. බලමු අපි කොහොමද කරන්නේ කියලා. ඉස්සෙල්ලාම අපි යනවා dashboard එකට local host එකේ. ගිහිල්ලා අපි plugin එකක් දා ගන්න ඕනේ all in one WP migration කියන plugin එක. මේක අපි plugins වලට ගිහලා add new ගියාට පස්සේ මෙතන all in one WP migration කියලා type කරලා search කරාට පස්සේ පෙන්නනවා plugin එක. ඒක activate කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ගේ dashboard එකේ පෙන්නයි. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට ආවට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නනවා මෙතන තියෙනවා export කියලා. export කියන button එක click කරන්න ඉස්සෙල්ලාම හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නනවා මෙතන export to කියලා කොළ පාටින් button එකක්. එතකොට අපිට පුළුවන් ඒක click කරන්න. ඒක click කරාට පස්සේ ඔයාලට පෙන්නනවා මෙතනින් upload කරන්න පුළුවන්. ඒ කියන්නේ export කරන්න පුළුවන්. ඉතින් මෙතන මම මෙතනින් තෝරගන්නවා. මෙතනින් අපිට පුළුවන් export කරන්න Google Drive එකට, Dropbox එකට, ඒ කියන්නේ file එකක් විදිහට, FTP විදිහට. ඉතින් මම මෙතනින් select කරගන්නවා file කියන එක. එහෙම select කරාට පස්සේ මෙතන පෙන්නනවා preparing to export කියලා. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ website එක export වෙනවා. ඔයගොල්ලන්ගේ website එකේ තියෙන දත්ත මත තමයි මේකේ කාලය සහ MB ප්‍රමාණය රඳා පවතින්නේ. ඉතින් ටික කාලයක් යනවා මේක export වෙන්න. හරි. ඊට පස්සේ ඕගොල්ලන්ට පෙන්වනවා මෙතන download local host කියලා. ඕගොල්ලන්ගේ website එකේ size එකත් මෙතන වැටෙනවා. මෙතන size MB 17යි කියලා වැටලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ button එක click කරන්න. click කරාට පස්සේ ඕගොල්ලන්ගේ file එක මෙතන download වෙනවා පෙන්නනවා. ඉතින් මෙහෙම file එක download ලා ඉවර වුණාට පස්සේ මෙන්න මෙතන තියෙන close button එක click කරලා මෙතන close කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපේ dashboard එනවා live host එකේ. ඒකෙත් අපි all in one WP migration කියන plugin එක අපි දාගන්න ඕනේ. දාගත්තට පස්සේ මෙතන import කියන තැනට යන්න ඕනේ.
ඊට පස්සේ මෙතන අපිට පුළුවන් මේ import from කියන තැනින් අපිට ෆයිල් එක import කරගන්නයි. නමුත් මෙතන maximum upload file size MB 10 කියලා දිනවා. ඉතින් ඒ නිසා අපිට සිද්ධ වෙනවා තව plugin එකක් දාගන්න මේකට extension plugin එකක්. ඉතින් ඕගොල්ලන්ට description එකේ මම දාලා තියෙනවා link එක. ඒ link එකෙන් ගිහිල්ලා extension plugin එක ඉස්සෙල්ලාම download කරගන්න. ඊට පස්සේ මෙතන plugins වලට ගිහිල්ලා add new යන්න. ඊට පස්සේ අර ඔයගොල්ලෝ download කරගත්ත plugin එක මෙතනින් add කරගන්න. මෙතනින් upload plugin කියන එක තේරුවා. මෙතනින් download කරගත්ත extension plugin එක මෙතනින් open කරගෙන මෙතනින් install කරලා activate කරගන්න පුළුවන්. මේ plugin එකෙන් තමයි මේකේ upload කරන්න පුළුවන් size එක unlimited කරන්නේ. හරි ඊට පස්සේ මේ plugin එකත් දැන් මෙතන මේ plugins එකම පෙන්නනවා activate වෙලා තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන all in one WP migration කෙනෙක් click කරලා මෙතනින් import කියන button එක press කරන්න. හරි දැන් මෙතන පෙන්නනවා maximum upload file size එක unlimited කියලා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන import from කියන තැනට ගියා click කරා. click කරාට පස්සේ මෙතන file කියන එක තේරුවා. ඊට පස්සේ පුළුවන් අපිට අපි අර download කරගත්ත තැනට ගිහිල්ලා මෙන්න මේ විදිහට තියෙන ෆයිල් එක, ඒ කියන්නේ අපි කලින් local host එකේ තිබිච්ච වෙබ්සයිට් එකේ අපි download කරගත්ත ෆයිල් එක තමයි මේ දෙන්නේ. ඉතින් ඒක මෙතනින් import කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ෆයිල් එක import වෙනවා පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට proceed කියලා බටන් එකක් පෙන්නනවා. ඉතින් මේ බටන් එක proceed කියන බටන් එක ක්ලික් කරන්න. හරි දැන් මෙතනින් finish කියලා බටන් එකක් තියෙනවා. finish කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන ඕගොල්ලන්ගේ දැන් dashboard එකේ තමයි ඕගොල්ලෝ ඉන්නේ. මේ dashboard එක live host එකේ dashboard එක refresh කරන්න ඕනි. එහෙම refresh කරාට පස්සේ ඕගොල්ලන් එනවා username එකයි password එකයි ආපහු ගහන්න කියලා type කරන්න කියලා. ඉතින් මේකදී අපි කරන්න ඕනි local host එකේ අපි කලින් website එක හදාගන්න පාවිච්චි කරපු username එකයි password එක තමයි මෙතන type කරන්න ඕනේ. ඉතින් මම මේකට username එකයි password එක දෙනවා අපි කලින් local host එකේ website එකේ. හරි එතකොට අපි දැන් dashboard එකට ඇවිල්ලා තියෙන්නේ. මම ඔයාලට පෙන්නන්නම් දැන් අපේ වෙබ්සයිට් එක දැන් කොහොමද තියෙන්නේ කියලා live host එකේ. මේ තියෙන live host එකේ අපි වෙබ්සයිට් එක කලින් තිබිච්ච විදිහ මම මේක කොහොම refresh කරනවා. හරිනම් අපිට import වෙලා තියෙනවා local host එකේ තිබිච්ච වෙබ්සයිට් එක.
හරි ලෝකල් හොස්ට් එකේ වෙබ්සයිට් එක මේ විදිහට ඉම්පෝට් කරලා දෙනවා. ඉතින් මේ විදිහේ වීඩියෝස් දිගටම බලන්න ඕන නම් අපේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා notification on කරලා තියාගන්න. ගිහින් එන්නම් සුබ දවසක් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.